අයිබෝන් යාලු හැමෝටම SL Jeweler YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද ඔයාලට මම පෙන්වන්න හදන්නේ මෙන්න මේ වගේ polymer clay earring හදාගන්න ඕන මූලික ද්‍රව්‍ය සහ උපකරණ ටික. ඔයාලා දැනටමත් මේ වගේ earrings දැකලා ඇති. මේවා හදලා තියෙන polymer clay වලින්. අපි අද බලමු මේ වගේ ලස්සන earring හදාගන්න මොනවද ඕන උපකරණ ටික කියලා. ඊට පස්සේ වෙන වීඩියෝ වලින් මම ඔයාලට කියලා දෙන්නම් මේ වගේ කරාමු කොහොමද අපි මේ වගේ ලස්සනට හදාගන්නේ කියලා. අද වීඩියෝ එකෙන් ඔයාලට මේවා හදාගන්න ඕන මූලික ද්‍රව්‍ය ටික සහ මොනවද අවශ්‍ය උපකරණ ටික කියලා මම පැහැදිලි කරලා දෙන්නම්. ඉස්සෙල්ලාම ඕන අපිට මම මේක පැත්තකින් තියන්න. මේ වගේ ලස්සන earring තමයි අද ඔයාලට හදන විදිහ කියලා දෙන්න හදන්නේ. ඉස්සෙල්ලාම ඕන මේවා polymer clay වලින් හදලා තියෙන්නේ. අපිට ඕන polymer clay මෙන්න මේ තමයි polymer clay. අපිට විවිධ වර්ණ වලින් අපිට ගන්න පුළුවන්. මෙන්න මේ වගේ polymer clay. මේවා අපි අර පොඩි කාලේ ඉස්කෝලේ යනකොට පාවිච්චි කරපු clay වගේ clay එකක් තමයි. හැබැයි මේක විශේෂත්වය තියෙන්නේ අපි මේක ඉහළ උෂ්ණත්වයකට රත් කරපුවාම මෙයා ඝන වෙනවා. දැනට මේ ස්කල්පි කියන polymer clay වර්ගයේ විවිධ බ්‍රෑන්ඩ් නේම් වලින් මෙයා ගන්න පුළුවන්. මේක තමයි අපිට අවශ්‍ය මූලිකම ද්‍රව්‍ය මේ polymer clay කරාබු හදාගන්න. විවිධ වර්ණ වලින් වලට ගන්න පුළුවන්. විවිධ වර්ණ වලින් සහ විවිධ බර ප්‍රමාණ වලින් මෙයා තියෙනවා. මේ සාමාන්‍ය පොඩි සයිස් එකේ polymer clay ඊට වඩා ලොකු LB වලින් ගත්තොත් එහෙම LB එකක් ඒ කියන්නේ ග්‍රෑම් 500ක් 550ක් විතර බර clay උත්පාදනයට ගන්න පුළුවන්. මේක තමයි අවශ්‍ය මූලිකම ද්‍රව්‍ය. මේ polymer clay ගත්තාම මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. ඔයාලට පේනවා මේක හරි soft මැටි වගේ. clay කියන්නේ මැටි වලට තමයි. නමුත් ඒ වගේ මේ හරි soft අපිට ඕන හැඩයකට මෙයා හදාගන්න පුළුවන්. මේ ඕන හැඩයකට හදාගන්න පුළුවන්. මෙයා හරි soft. හැබැයි මෙයා ලොකු උෂ්ණත්වයකට රත් කරොත් වෙන්නේ මෙයා හයි වෙනවා. මෙයා ඝන වෙනවා. ඒ ඝන වීමෙන් තමයි අපි මෙන්න මේ වගේ හයියට මේ හදාගෙන තියෙන්නේ මෙන්න මේ earring එක. දැන් මේක ගත්තාම මේක හරි soft. මේක හයියයි. හරි? මේ හයි වෙලා තියෙන්නේ මෙයා රත් කරාට පස්සේ මෙයා ඝන වෙන හින්දා. ඉතින් මේක තමයි ප්‍රධාන ද්‍රව්‍ය polymer clay earring හදන්න. ඊට පස්සේ අපි කරන්නේ මෙයාගෙන් අපිට අවශ්‍ය හැඩය හදා ගන්නවා. ඒ හැඩ හදා ගන්න විවිධ හැඩ තියෙනවා අපිට. උදාහරණයක් විදිහට මේ තමයි polymer clay cutters. මෙතන තියෙන විවිධ වර්ගයේ polymer clay cutters. මම ඔයාලට කීපයක් පෙන්නන්නම්. මේ තියෙන්නේ එක එක හැඩ. මේ එක එක ඕන හැඩයකට අපිට මේ earrings හදා ගන්න පුළුවන්. මෙතන තියෙන තව මේවා එක එක හැඩ. එක එක හැඩ වලින් මේ කරාඹ හදා ගන්න පුළුවන්. මේ අපිට ඕන polymer clay මේ වගේ polymer clay cutters ඕන. විවිධ වර්ගයේ cutters තියෙනවා. විවිධ හැඩවල කරාඹ හදා ගන්න පුළුවන්. විවිධ වර්ගයේ හැඩ. මේවා තමයි අපිට ඊළඟට ඕගනා කරන ද්‍රව්‍ය polymer clay cutters ඕන. ඊට පස්සේ ඔයාලා polymer clay cutters පාවිච්චි කරලා clay එකක් හදාගත්තට පස්සේ earring එකක් හදාගත්තට පස්සේ අපි යාව රත් කරන ඉහළ උෂ්ණත්වයකට. ඉහළ උෂ්ණත්වයකට රත් කරාට පස්සේ මෙයා හයි වෙලා එනවා. මේ වගේ ඝන වෙනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපිට මේක හිල් කරගන්න ඕනේ. මේ ග්‍රිල් එකක් පාවිච්චි කරලා අපිට අවශ්‍ය සිදුරු හදා ගන්න ඕනේ. මෙන්න මේ තැන් වලින් සිදුරු හදාගෙන ඊට පස්සේ අපිට ඕන මේවා මෙන්න මේ වගේ ජම්ප් ස්ට්‍රිං පාවිච්චි කරලා මේවා එකිනෙකට කනෙක්ට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් තනි ස්ටඩ් පාවිච්චි කරලා මේ වගේ තනි earrings හදා ගන්නත් පුළුවන්. එතකොට අපිට ඕන මෙන්න මේ වගේ earring jump strings එහෙම නැත්නම් earring hooks වගේ දේවල් අපිට පාවිච්චි කරන්න පුළුවන්. බලන්න පේනවා ඇති. එතන තියෙන jump string. මේවා එක එක ලෝහ වර්ග වලින් තියෙනවා. ස්ටර්ලින් සිල් වලින් තියෙනවා. ඊට පස්සේ ස්ටේන්ලස් ස්ටීල් වලින් තියෙනවා. මේවා නම් මේ gold plated ස්ටර්ලින් සිල් වල තියෙනවා. ඒ වගේ ගොඩක් දේවල් අපිට එක එක වර්ග වලින් හදා ගන්න පුළුවන්. මේ අවශ්‍ය හැඩය සහ අවශ්‍ය කරාඹුල නිමාව අවශ්‍ය කරාඹුල හැඩය සහ අවශ්‍ය දේවල් අනුව. උදාහරණයක් විදිහට මෙන්න මේක මම හදලා තින්නේ ස්ටඩ් earring එකක් විදිහට. ඒ වගේම අපිට පුළුවන් හදාගන්න මෙන්න මේ වගේ
මෙන්න මේ ඉයරින් එක හදලා තියෙන්නේ ඉයරින් හුක් එකක් විදිහට. ඒතකොට ඔයාලට මෙන්න මේ වගේ ඉයරින් හදා ගන්නත් පුළුවන්. මේ වගේ ස්ටඩ් ඉයරින් හදා ගන්නත් පුළුවන්. ඒ වගේම අපිට හදා ගන්න පුළුවන් නිකන් ස්ටඩ් විදිහට විතරක් ඉයරින් හදා ගන්න ඕන නම් මේ වගේ ඉයරින් ස්ටඩ් විතරක් හදා ගන්නත් පුළුවන්. මේවත් polymer clay earring studs. stud earrings. ඒකට මෙන්න මේ වගේ ඕන එකක් හදා ගන්න පුළුවන් මේ polymer clay වලින්. ඊට පස්සේ මට ඔයාලට කියලා දෙන්න ඕන අපි කොහොමද මම පැහැදිලි කරලා දෙන්න කොහොමද මම මෙතන පොඩි ටයිල් කෑල්ලක් තියෙනවා. මේ ටයිල් කෑල්ල උඩ තමයි මම මේ ඔයාලට පොඩ්ඩක් එකක් හදලා පෙන්නන්නම්. මේ අපේ ඉයරින්ග්ස් හදාගන්න මේක අපිට පුළුවන් මේ වගේ රෝලක් අරගෙන මෙයාව මෙන්න මෙහෙම රෝල් කරන්න. මෙයාව මෙහෙම රෝල් කරලා අපි මෙන්න මේ වගේ අවශ්‍ය ඝනකම ආවට පස්සේ මේ වගේ හැඩේ තියලා මෙන්න මෙහෙම කපනවා. හරි. එතකොට මෙන්න මේ වගේ ඔයාලට හදා ගන්න පුළුවන් ඉයරින් එක. මේකේ ඝනකම අඩු නිසා තමයි මෙයා හරියට කැපුන්නේ නැත්තේ. මේ වගේ එකක් පාවිච්චි කරන්න පුළුවන් ඔයාලට මේ ඉයරින් හදද්දි රෝල් කරගන්න. එහෙම නැත්නම් තව විදිහක් තියෙනවා. ඔයාලට පුළුවන් ඔයා මහා පරිමාණයෙන් වගේ ඉයරින්ස් හදනවා නම් මෙන්න මේ වගේ මැෂින් එකක් තියෙනවා. මෙන්න මේ වගේ මැෂින් එකක්. මෙතනින් ක්ලේ එක දාලා ඔයාලට පුළුවන් මෙතන සයිස් එක ඇඩ්ජස්ට් කරන්න, thickness එක ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට කරකවපුවාම මේක හයි කරගන්න ඕන උස මදි මෙතන මෙහෙම බලන්න පේනවා අපිට මේ වගේ හදාගන්න පුළුවන් ඝනකමට. හරියට ආවේ නෑ මම හරියට පෙන්නන්නම්. පුළුවන් මෙන්න මේ වගේ මැෂින් එකක් පාවිච්චි කරලා ෆ්ලැට් කරගන්න. ඔයාලට පේනවා මෙන්න මේ ආකාරයට තමයි එහෙම ෆ්ලැට් කරගන්න මැෂින් එකෙන් ෆ්ලැට් වෙලා ඉන්නේ. ඊට පස්සේ අපි කරන්නේ මේක හොඳට මම මේක විස්තර වශයෙන් එකින් එක ජුවලරි හදද්දී මම පැහැදිලි කරලා දෙන්න. මම මේ සරලව ඔයාලට කියලා දෙන්නේ කොහොමද නිකන් බේසික් අයිඩියා එකක් කොහොමද මේක හදාගන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මෙන්න මෙහෙම කට් එකකින් මෙහෙම කපා ගන්නවා. කපා ගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම ඉයරින් එකක් එනවා. හැබැයි මේක හරි සොෆ්ට් නිසා මෙයා අපි oven එකේ බේක් කරගන්නවා. oven එකේ බේක් කරගත්තාට පස්සේ මෙයා හයි වෙලා ඝන වෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ අදාළ තැනින් අපි හිල් කරලා ඉවරලා අපිට අවශ්‍ය ඉයරින් හුක් එක හරි ස්ටඩ් එක හරි හදාගන්න එක. ওই ටික තමයි අපිට මූලික වශයෙන් අවශ්‍ය දේවල් ටික. ඊට පස්සේ තව දෙයක් අපිට ඕන. සමහර අය දැන් උදාහරණයක් විදිහට මෙන්න මේ කරාමු මේ හදාගත්ත එකේ අපිට ග්ලොස් ෆිනිෂ් එකක් පේන්න නැහැ. මේක නිකන් සාමාන්‍ය විදිහට පේන්නේ. හැබැයි ඔයාලා දැකලා ඇති මෙන්න මේ වගේ කරාමු වල ඔයාලට පේනද මෙන්න මේකේ ග්ලොස් ෆිනිෂ් එකක් තියෙනවා. දිලිහෙන ෆිනිෂ් එකක් තියෙනවා. මේක හදාගන්නේ මේක උඩින් මේක අපි බේක් කරගත්තට පස්සේ
බේක් කරගත්තට පස්සේ අපි මෙයා උඩින් ගන්නවා රෙසින් එකක්. ඒක UV රෙසින් එකක්. UV රෙසින් එකක් කියලා කියන්නේ එයා සාමාන්‍යයෙන් ගාලා UV ලයිට් එක ඇල්ලුවාම එයා හයි වෙනවා. එතකොට මේ හදලා තියෙන ප්ලාස්ටික් වගේ හදලා තියෙන්නේ මේ රෙසින් එක ආලේප කරලා. ඒ රෙසින් එක එන්නකොලේ ගන්න පුළුවන්. මේක තමයි UV රෙසින්. විවිධ වර්ග වලින් විවිධ බ්‍රෑන්ඩ් වලින් තියෙනවා. මේක ආලේප කරගත්තට පස්සේ තමයි මෙන්න මේ වගේ ග්ලොස් ෆිනිෂ් එකක් එන්නේ. මේ වගේ ලස්සන දිලිහෙන ෆිනිෂ් එකක් එන්නේ. ඒක ආලේප කරලා ගත්තට පස්සේ මූලික වශයෙන් අපිට ඕන පොලිමර් ක්ලේ ඕන. ඊට පස්සේ අපිට ඕන ක්ලේ කටර්ස්. ඊට පස්සේ අපිට ඕන මේක රෝල් කරගන්න මේ වගේ රෝල් එකක් හරි එහෙම නැත්නම් මෙන්න මේ වගේ උපකරණයක් හරි ඕන. ඊට පස්සේ අපිට ඕන ඩ්‍රිල් එකක් ඕන මේක විද ගන්න. ඊට පස්සේ කරාඹු නැටි සහ අනිත් ඒවා හයි කරගන්න ටිකක් මේ වගේ දේවල් ටිකක් ඕන. ඔය දේවල් ටික තමයි මූලික දේවල්. ඊට පස්සේ අන්තිමේ ග්ලොස් ෆිනිෂ් එකක් ඕන නම් UV රෙසින් පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ ලස්සන කරාඹු ටිකක් කරගන්න. ඔයාලට පේන ඇති විවිධ පාට වලින් මේක හදන්න පුළුවන්. මේ හදලා තියෙන්නේ විවිධ හැඩ විවිධ පාට කවලම් කරලා මේ වගේ ඒව හදන හැටි එකින් එක ඊළඟ ඉදිරි වීඩියෝ වලින් ඔයාලට මම ගෙනල්ලා දෙන්නම්. එහෙනම් බොහොම ස්තුතියි නරඹුවාට. ගිහින් එන්නම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හමු වෙමු.